ඊට පස්සේ අප්පිරියාවක් වගේ දන්නවද? ඈ? ඒ කෑවට පස්සේ අප්පිරියාවක් වගේ දන්නවද? වමනේ වගේ ආවද? ඈ? ඒක දුන්නට පස්සේ ඇහුවා මක්කාවක් කරලා නේද කියලා ඒත් ඇහුවලු. ඔව්. ඒ මක්කාවක් අඳුරන එක්කෙනෙක්ද? අරයට කරපු කෙනා තමයි ගෑනු කෙනා. දැන් නෑ බුලත් ගහන එක්කෙනෙක් බුලත් කෑල්ල මෙයාත් එක්ක තියෙන සම්බන්ධය මොකද්ද? ඉස්කෝලේ වටේම හරියම යනවා. ඉතින් මෙයාට දෙන අර අරුම තමයි කරලා අර අර අදුර තමයි ඔක්කොම වැඩේ මක්ක දීලා තියෙනවා. ඒ ඒට මේක බෑ. හේතුව මේ අර අපි මෙහෙට එයි කියලා. අපි එපා කරවන්න අයියලාගේ වැඩේ හරි ගියේ නැහැ කියලා. වැඩිත් ඉහළ තියෙන මොකද කතාව. එහෙම ඒකට තමයි දීලා තියෙන්නේ. දෙගොල්ල තරහ කරනවා. නෑ නෑ නෑ, මෙහාට එනවා. ඒක තමයි කියලා මෙහෙ විශ්වාසෙ නැති කරන්න. දැන් ගෙදර ගැන මොකද්ද තියෙන්නේ? ගෙදරට මොකද්ද? කියන්න බල හරියට කියන්න. හරියට කියන්න දැන්. වැඩේ තාම. ඔව්. දැන් ඉතින් නෑ කියන්න තුරුම කරන්න බෑනේ. ගෙදරට මොකද්ද තියෙන්නේ? හ්ම්? හ්ම්? දැන් බඩේ වෙන කපන්න වෙනවා. හ්ම්? ඔව්. ඊට පස්සේ ගෙදරට මොකද කරලා දෙන්නේ? ගෙදරට කරලා ගියා. ඈ? ගෙදරටත් දාලා කිව්වා. දැන් බලන්න හරියට. හරියට බලන්න ගියාද? ඉන්නන. බලන්න හරියට බලන්න. ගෙදරට ගලාට වැටෙන්නේ නැහැ ඔය වදින්නේ. වැදිලා නෑනේ. ගෙදරට කරන්නේ නෑ. ඈ? ළමයින්ට. ඔව්. මේ භූමියට වදින්නේ නෑනේ. ඈ? ඔව් හරි ඒ හරි ඒකයි කරලා දෙන්න. මේ ගෙදරට භූමියට කවුරුක් කෙනෙකුට වදින්නේ නෑනේ මේ දාපු අරසාව ටික හොඳට තියෙනව නේද? හ්ම්? ඥාතිය ගිහිල්ලා කිව්වා. හ්ම්? ඥාතිය ගිහිල්ලා.